හතර කේන්දරේ පාලු කියලා නුඹ ළඟදී දැනුනේ නෑ මට නම් පාලු ගහයෝ නටුවාලු නුඹගේ සිපරිදි මට නම් ආයිබෝන් හැමදෙනාටම අදත් සාදරයෙන් පිළිගන්න ඔයාලා හැමෝම මගේ YouTube channel එකට. ඉතින් අද මම ඔයාලට අරගෙන ආවිල්ලා තින්නේ මම ඔයාලට අර කලින් පෙන්නනවා වගේ ස්ටේටස් වීඩියෝ එකක් කොහොමද ගොඩක්ම ලේසියෙන් ඔයාලා ෆෝන් එක පාවිච්චි කරලා හදාගන්න කියලා. ඉතින් වීඩියෝට යන්න කලින් ඔයාලා මගේ channel එකට අලුත් කෙනෙක් නම් දැන්ම subscribe කරන්න. ඒ වගේම මෙහා පැත්තේ bell icon එක click කරලා notification all දාලා තියාගත්තොත් මම අලුතින් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකක් මාර්ගයෙන් ගෙන්න ගන්න පුළුවන්. ඉතින් අපි එහෙනම් වීඩියෝට ගිහිල්ලා කතා කරමු කොහොමද මේ ඒ වගේ වීඩියෝ එකක් ගොඩක්ම ලේසියෙන් හදාගන්නේ කියලා. ඉස්සෙල්ලාම ඔයාලා කරන්න ඕනේ මෙන්න මේ kinemaster කියන app එක ඔයාගේ phone එකට install කරගන්න එක. ඉතින් ඔයාලා Play Store එකට ගිහිල්ලා මේ app එක ඔයාගේ phone එකට install කරගන්න එපා. එහෙම වුණොත් එහෙම ඔයාලා මේකේ තියෙන premium features පාවිච්චි කරන්න හම්බෙන්නේ නැහැ. ඉතින් ඒක නිසා ඔයාලා මේකේ mod APK එක download කරගන්න. මේකේ latestම mod APK එක download කරන link එක මම ඔයාලට පල්ලෙහා description එකේ දාලා තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් ඒකෙන් ගිහිල්ලා මේකේ mod APK එක download කරලා APK එක ඔයාගේ phone එකට install කරලා මේ app එක පාවිච්චි කරන්න. ඉතින් මම kinemaster එක ගැන වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒකේ ඔයාලට මේකේ තියෙන මූලික දේවල් ගැන ඒ වීඩියෝ එක බැලුවොත් බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් ඒකේ link එකත් මම ඔයාලට පල්ලෙහා description එකේ වගේම මේ උඩ වැටෙන card එකෙත් දාලා තියෙන්නේ. ඉතින් ඔයාලට ඒ card එකෙන් වගේම පල්ලෙහා description එකේ තියෙන link එකෙන් ගිහිල්ලා ඒ වීඩියෝ එකත් බලලා මේ kinemaster කියන app එක ගැන මූලික දැනුමක් ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා මේ app එක open කරගත්තාට පස්සේ මෙන්න මේ විදිහට තමයි ඔයාලට මේ kinemaster කියන app එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙතන පේනවා create new කියලා එකක් තියෙනවා. ඔයාලා මෙන්න මේකුත් touch කරගන්න මේ විදිහට. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ටිකක් බලා ගන්න පුළුවන් වෙයි. ඔයාලා මෙන්න මේ 4:5 කියන එක touch කරලා මෙතනින් මෙන්න මේ next කියන එක touch කරගන්න මේ විදිහට. ඉතින් ඊට පස්සේ ඔයාලා ෆෝන් එකේ තියෙන photos videos මෙතනින් පෙන්නයි. ඉතින් මෙතනින් ඔයාලා දැන් හදන්න යන status video එකට photo එකක් දාගන්න. ඔයාලගේ video photo එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් වෙන මොකක් හරි photo එකක් වෙන්න පුළුවන්. ඉතින් ඔයාලා මෙතනින් ඔයාලට ඕන photo එක select කරගන්න. මම මෙන්න මේ විදිහට මට ඕන photo එක මෙතනින් select කරගන්නවා. ඉතින් මෙන්න මේ විදිහට මට ඕන ෆොටෝ එක මම මෙතන සිලෙක්ට් කරගෙන තියෙන්නේ. දැන් ඔයාලා පේනවා ඉතින් මේ ෆොටෝ එකේ මෙන්න මේ පැත්තේ කළු පාට තීරුවක් ඉතුරු වෙලා තියෙනවා. ඒ වගේ මේ පැත්තෙත් කළු පාට තීරුවක් ඉතුරු වෙලා තියෙනවා. ඉතින් අපි මේ වීඩියෝ එක ෆෝන් එකට සේව් කරගත්තාට පස්සෙත් මේ විදිහටම අපිට බලා ගන්න හම්බෙන්නේ. මේ ෆොටෝ එක දෙපැත්තේ මේ වගේ කළු පාට තීරු දෙකක් ඉතුරු වෙලා තියෙන්නේ. මොකද මේ ෆොටෝ එක අපි මේ හදන්න යන වීඩියෝ එකේ සයිස් එකටම නැහැ. ඉතින් ඉස්සෙල්ලාම අපි කරන්න ඕනේ මේ ෆොටෝ එකේ සයිස් එක අපි අපේ වීඩියෝ එකේ සයිස් එකටම හදාගන්න එක. ඉතින් ඔයාලා කරන්න තියෙන්නේ මේ ෆොටෝ එක උඩ මේ විදිහට ටච් කරලා ඔයාලා මෙන්න මෙතන මේ පේන අයිකන් එක ටච් කරන්න. හරි ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන්නේ මේ ෆොටෝ එක මෙන්න මෙතන ඇඟිලි දෙකෙන් ලොකු කරගන්න එක. මම මෙන්න මේ විදිහට මේක ඇඟිලි දෙකෙන් ලොකු කරගන්නවා. හරි දැන් ඔයාලා පේනවා ඉතින් මේකේ දෙපැත්තේ තිබ්බ කළු පාට තීරු දුක පේන්නේ නැහැ. අපි දැන් මේ ෆොටෝ එක අපේ වීඩියෝ එකේ සයිස් එකටම හදාගෙන තියෙන්නේ. හරි ඊට පස්සේ ඔයාලා මෙන්න මේ හරි ලකුණු ටච් කරගන්න මේ විදිහට. දැන් අපි මේ වීඩියෝ එක හදන්න යන්නේ ස්ටේටස් වීඩියෝ ගන්න නිසා අපි සාමාන්‍යයෙන් ස්ටේටස් වීඩියෝ එකක් හදන්නේ තප්පර 30කටනේ. ඉතින් ඔයාලා මේකේ ඩියුරේෂන් එක තප්පර 30කට දාගන්න. මෙන්න මේ ෆොටෝ එක ටච් කරලා මෙන්න මෙතන ටච් කරලා මේ විදිහට ඇද්දාට පස්සේ ඔයාලට පේනවා මේකේ ඩියුරේෂන් එක වැඩි වෙනවා. ඉතින් ඔයාලා මෙන්න මේ විදිහට මේක තප්පර 30කට දාගන්න. මම මේක මෙන්න මේ විදිහට තප්පර 30කට දාගන්නවා. හරි ඊට පස්සේ ඔයාලා දැන් පේනවා ඉතින් මේකේ මේ පැත්තට ගියාට පස්සේ ආපහු මෙන්න මේ කළු පාට තීරු දෙක පේන්න තියෙනවා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මේකේ මුලට ගිහිල්ලා ආපහු මෙන්න මේ අයිකන් එක ටච් කරලා මෙතන මේ සමාන ලකුණක් තියෙන්නේ. මෙන්න මේකට ටච් කරගන්න එක. හරි ඊට පස්සේ ආපහු ඔයාලා මෙන්න මේ හරි ලකුණු ටච් කරන්න. දැන් ඔයාලා මේකේ මේ පැත්තට ගියොත් එහෙම ඔයාලට පේනවා ඇති අර කළු පාට තීරු දෙක මෙතන දැන් පේන්නේ නැහැ. හරි ඊට පස්සේ ඔයාලා ආපහු මෙන්න මේකේ මුලට යන්න. මෙතන මේ පටන් ගන්න තැනට යන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ layer කියන එකට ටච් කරලා මෙතන මේ media කියන එකට යන්න. media කියන එකට ගියාට පස්සේ ඉස්සෙල්ලා වගේම ඔයාලගේ gallery එකේ තියෙන photos videos මෙතනින් පේන්නයි. ඉතින් ඔයාලා මෙතන පේනවා ඇති images කියලා එකක් තියෙනවා. ඉතින් මේක ටච් කරලා මෙන්න මේ කළු පාට background එක මෙතන දාගන්න මේ විදිහට. ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන්නේ මෙන්න මේ ඊතලේ උඩ ටච් කරලා මේක පිටිපස්සට අදගන්න එක. දැන් ඔයාලට පේනවා මේකේ size එක මෙන්න මේ විදිහට වැඩි වුණා. ඔයාලා අපේ මේ වීඩියෝ එකේ size එකටම අපි මේ දාගත්ත background එකේ size එකත් වැඩි කරගන්න මෙන්න මේ විදිහට. හරි ඊට පස්සේ ඔයාලා මෙතන පේනවා alpha කියලා එකක් තියෙනවා මෙන්න මෙතන. ඔයාලා මේකට ගිහිල්ලා මෙතන මේ opacity කියන එක මේ විදිහට අඩු කරගන්න. මෙතනින් අඩු කරලා ඔයාලා දාගන්න මේක 135 වගේ. මම මේක 135ට දාගන්න මෙන්න මේ විදිහට. හරි ඊට පස්සේ ඔයාලා මෙන්න මේ හරි ලකුණු උඩ ආපහු ටච් කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන අපි මේ ඇඩ් කරගත්තු කළු පාට බෑග්ග්‍රවුන්ඩ් එක තියෙන්නේ
මේක ටච් කරලා මේක ඩියුරේෂන් එකත් අපේ වීඩියෝ එකේ ඩියුරේෂන් එක ගානටම වැඩි කරගන්න එක. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් මේකේ ඩියුරේෂන් එකත් වැඩි කරගන්න. ඉතින් ඔයාලා දැන් පේනවා මෙතන වැඩි කොටසක් තියෙනවා අපේ මේ වීඩියෝ එක ඉවර වෙන්නේ මෙන්න මෙතනින්. ඒ වගේම මේ අපි ඇඩ් කරගත්තු බෑග්ග්‍රවුන්ඩ් එකේ වැඩි කොටසක් මෙන්න මේ විදිහට ඇවිල්ලා තිනවා. ඉතින් ඔයාලා මෙතන මේ කතුරක් වගේ අයිකන් එකට ගියාට පස්සේ මේ වගේ ටිකක් ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. ඔයාලා මෙතන පේනවා trim to right of playhead කියලා මේක ටච් කරාට පස්සේ ඒ වැඩි කොටස මෙන්න මේ විදිහට කැපිලා ගියා ඔයාලට පේනවා ඇති. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ හරි ලකුණුට මේ විදිහට ටච් කරගන්න. ඉතින් ඊට පස්සේ මම ආපහු මේ වීඩියෝ එකේ මුලට යනවා. හරි ඊට පස්සේ ඔයාලා මෙන්න මේ layer කියන එකට ගිහිල්ලා ආපහු media කියන එකට යන්න. ඉතින් මම ඔයාලට පල්ලෙහා description එකේ දාලා තියෙනවා green screen music video link කියලා link එකක්. ඉතින් ඒකේ තියෙනවා green screen video එකක්. ඔයාලා ඒක ඔයාගේ phone එකට download කරගන්න. download කරගත්තට පස්සේ ඔයාලා මෙතනින් මේ වීඩියෝ එක select කරගන්න. මම මෙන්න මේ විදිහට මේ වීඩියෝ එක මෙතනින් select කරගන්නවා. ඉතින් මෙන්න මේ වගේ වීඩියෝ එකක් තමයි මම ඔයාලට පල්ලෙහා description එකේ දාලා තියෙන link එකේ තියෙන්නේ. ඉතින් ඔයාලා මේක මෙන්න මේ විදිහට download කරගෙන ඊට පස්සේ මම අර කියපු විදිහට මෙතන මේක add කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙතන පේනවා ඇති chroma key කියලා එකක් තියෙනවා. මේක touch කරලා මෙතනින් මේක enable කරගන්න. ඉතින් දැන් ඔයාලට පේනවා මේකේ මේ පිටිපස්සා තිබ්බ green screen එක මෙතනින් නැති වෙලා ගියා. ඉතින් ඊට පස්සේ ආපහු ඔයාලා මෙන්න මේ හරි ලකුණු උඩ touch කරලා මෙන්න මෙතන මේ තියෙන කොටුව උඩ touch කරගන්න. ඊට පස්සේ ඔයාලට පේනවා මේ වීඩියෝ එක මෙන්න මේ විදිහට ලොකු වුණා. ඉතින් එතකොට අපිට ලේසි මේක හදාගෙන යන්න ඉස්සරහට. ඉතින් ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ music play එක touch කරලා මේකේ size එක මෙන්න මේ විදිහට වැඩි කරන්න. මේ ඊතලේ උඩ touch කරලා පිටිපස්ස අරද්දාම ඔයාලට පේනවා මේකේ size එක වැඩි වෙනවා. ඉතින් ඔයාලා මේකේ size එක මෙන්න මේ ගානට විතර වැඩි කරගන්න. ඊට පස්සේ ඔයාලා මේක ගෙනල්ලා මෙතන පල්ලෙහෙන් තියාගන්න. මම මෙන්න මේ හරියෙන් මේක තියාගන්නවා. හරි ඊට පස්සේ ඔයාලා මෙන්න මේ හරි ලකුණු උඩ ටච් කරලා ආපහු මෙන්න මේ කොටු උඩ ටච් කරන්න. හරි ඊට පස්සේ දැන් ඔයාලට පේනවා මෙතනින් අපේ වීඩියෝ එක ඉවරයි. ඒ වගේම මේ අපි ඇඩ් කරගත්ත මියුසික් ප්ලේ එක මෙන්න මෙහෙටම තියෙනවා. විනාඩියක් විතර තියෙනවා. ඉතින් ඔයාලා කරන්න තියෙන්නේ මෙන්න මෙතන මේ අපි තප්පර 30ක් නේ හදුවේ. ඉතින් එතනට ඇවිල්ලා මේකේ ඉතුරු කොටස් ටික මෙන්න මේ විදිහට කපලා අයින් කරගන්න එක. මෙන්න මේ කතර උඩට ගිහිල්ලා මෙතන මේ trim to right of playhead කියන එක දුන්නාට පස්සේ ඔයාලට පේනවා මේ වැඩි කොටස් ටික මෙතනින් කැපිලා ගියා. හරි ඊට පස්සේ ආපහු ඔයාලා මේකේ මුලට ගිහිල්ලා ඔයාලා මෙතන background එකට දාලා තියෙන ෆොටෝ එක තියෙන්නේ. ඒ ෆොටෝ එකම ආපහු මෙතන දාගන්න. ඔයාලා කරන්න තියෙන්නේ මේ layer කියන එකට ගිහිල්ලා ඊට පස්සේ මේ media කියන එකට යන්න. media කියන එකට ගිහිල්ලා ඔයාලා අර background එකට දාලා තියෙන ෆොටෝ එක මෙතන දාගන්න. මම ඒකට දාලා තියෙන ෆොටෝ එක මෙතනින් දාගන්නවා. මෙන්න මේ විදිහට මම බෑග්ග්‍රවුන්ඩ් එකට දාලා තියෙන ෆොටෝ එක මම මෙතනට දාගත්තා. ඊට පස්සේ ඔයාලා මෙතන පේනවා ක්‍රොපින් කියලා එකක් තියෙනවා. මේකට ගිහිල්ලා මෙතන මේ මාස්ක් කියන එක ඔන් කරගෙන මේ ෂේප් කියන එකට යන්න. මේකට ගියාම ඔයාලට මෙන්න මේ වගේ එක එක හැඩතල ගොඩක් බලා ගන්න පුළුවන්. ඔයාලා මෙන්න මේ දෙවෙනි එකට තියෙන එක ටච් කරලා මෙතන මේ හරි ලකුණු ටච් කරගන්න මේ විදිහට. හරි ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන්නේ මේ ෆොටෝ එක උඩ ටච් කරලා මේකේ සයිස් එකත් මෙන්න මේ විදිහට අඩු කරගන්න එක. මේ ඊතල උඩ ටච් කරලා මේ විදිහට ඔයාලට පුළුවන් මේකේ සයිස් එක අඩු කරගන්න. ඉතින් සයිස් එක අඩු කරලා මෙන්න මේ මියුසික් ප්ලේ එක උඩින් තියාගන්න. මෙන්න මේ විදිහට මේක උඩින් තියාගන්න. තව පොඩ්ඩක් ඔයාලා සයිස් එක අඩු වැඩි කරගන්න ඕන. මෙන්න මේ විදිහට සයිස් එක අඩු වැඩි කරලා මේක උඩින් මේක තියාගන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ විදිහට මේ ෆොටෝ එක මේ මියුසික් ප්ලේ එක උඩින් තියාගෙන තියෙන්නේ. ඉතින් ඉස්සෙල්ලා වගේම ආපහු ඔයාලා මේකේ ඩියුරේෂන් එකත් මෙන්න මේ විදිහට අපේ වීඩියෝ එකේ ඩියුරේෂන් එක ගන්න වැඩි කරගෙන වැඩි කොටස් ටික මෙතන ගිහිල්ලා මේ trim to right of playhead කියන එක දීලා මෙතනින් කපලා අයින් කරගන්න. හරි ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන්නේ මේකට ඔයාලට ඕන සින්දු ඇඩ් කරගන්න එක. ඉතින් ඔයාලා මෙතන පේනවා audio කියලා එකක් තියෙනවා. audio කියන එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් ඔයාලගේ ෆෝන් එකේ තියෙන කැමති සින්දුවක් දාගන්න. මම මෙන්න මේ විදිහට මම ඩවුන්ලෝඩ් කරලා තියෙන සින්දුවක් මෙතන දාගන්නවා. ඉතින් ඊට පස්සේ ඔයාලා මෙතන පේනවා මෙන්න මේ වගේ ධන ලකුණක් තියෙනවා. ඔයාලට ඕන සින්දුවට ටච් කරාට පස්සේ ඔයාලා මෙතන පේනවා ධන ලකුණක් තියෙනවා. ඉතින් මේක ටච් කරාට පස්සේ මෙන්න මේ විදිහට ඒ සින්දුව මෙතනට ඇඩ් වෙලා තියෙනවා. ඔයාලට පේනවා ඉතින් මේ යට තියෙන්නේ ඒ සින්දුව. ඉතින් ඊට පස්සේ ඔයාලට මේකේ ඕන නැති කොටස් ටික කපලා අයින් කරගන්න. දැන් ඔයාලට හිතන්න දැන් මෙන්න මේ හරියෙන් කියන්නකෝ ඔයාලට සින්දුව පටන් ගන්න. ඔයාලා මේ දාලා තියෙන සින්දුව පටන් ගන්න මෙන්න මේ හරිය. ඉතින් ඔයාලට ඕනේ මෙතන ඉඳන් ඉස්සරහට යනකම් විතරයි. කියන්නේ මෙන්න මෙතන ඉඳන් මේ පැත්ත යනකම් තියෙන ටික විතරයි ඔයාලට ඕනේ. ඉතින් ඔයාලා කරන්න තියෙන්නේ මේ සින්දුව වලට ටච් කරලා ඊට පස්සේ මෙතන ඔයාලට පේනවා trim කියලා එකක් තියෙනවා. මේකට ගිහිල්ලා ඔයාලා මෙතන පේනවා split and play head කියලා එකක් තියෙනවා. මේක ටච් කරාට පස්සේ ඒ සින්දුව මෙන්න මේ විදිහට කෑලි දෙකකට කැඩලා තියෙනවා ඔයාලට පේනවා ඇති. ඉතින් ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන්නේ ඔයාලට ඕන නැති කෑලි උඩ ටච් කරලා මෙතන මෙන්න මේ ඩස්ට්බින් එක උඩ ටච් කරාට පස්සේ ඒ කෑල්ල මෙතනින් ඩිලීට් වෙලා ගියා ඔයාලට පේනවා ඇති. ඉතින් ඊට පස්සේ ඔයාලට දැන් පේනවා මෙතන ඉඳන් නෙවෙයි මේ සින්දුව පටන් ගන්න. මෙන්න මේ හරියෙන් තමයි මේ සින්දුව පටන් ගන්න. මේ තියෙන මේ සින්දුව පටන් ගන්න මෙන්න මේ හරියෙන්. කියන්නේ තප්පර 15 විතර පටන් ගන්න. ඉතින් මට ඕනේ දැන් මේ සින්දුව මුලට දාගන්න. මේ තප්පර බිඳුවේ ඉඳන්ම මට පටන් ගන්න ඕනේ මේ සින්දුව. ඉතින් ඔයාලා කරන්න තියෙන්නේ මේ සින්දුව වල ටච් කරලා මෙන්න මේ විදිහට මේක ඉස්සරහට ගෙනල්ලා දාගන්න එක.
ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතන මේ වීඩියෝ එකේ අන්තිමේටම ගිහිල්ලා මේකේ වැඩි කොටස් ටිකත් මෙන්න මේ trim කියන එකට ගිහිල්ලා මෙන්න මෙතන කපලා අයින් කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට ඕන නම් මෙතනට තව මොකක් හරි ඔයාලගේ logo එකක් වගේ එකක් තියෙනවා නම් දාගන්න පුළුවන්. ඉතින් ඔයාලා කරන්න තියෙන්නේ මේ layer කියන එකට ගිහිල්ලා ආපහු මෙන්න මේ media කියන එකට ගිහිල්ලා ඔයාලගේ කැමති logo එකක් දාගන්න එක. මම පොඩි logo එකක් මෙතනට මෙන්න මෙතන දාගන්නවා. ඉතින් ඊට පස්සේ ඔයාලා මේ logo එක ගෙනල්ලා මෙන්න මේ හරියෙන් තියාගන්න. මම මේ size එක මෙන්න මෙතන අඩු කරලා මෙන්න මේ music player එක උඩින් තියාගන්නවා. හරි ඊට පස්සේ ඔයාලා ඒකේ duration එකත් මෙන්න මේ විදිහට අපේ වීඩියෝ එකේ duration එක ගන්නට වැඩි කරගන්න. තප්පර 30ටම වැඩි කරගෙන වැඩි කොටස් ටික මෙන්න මෙතන මේ කතුරු උඩට ගිහිල්ලා මෙතනින් මේක කපලා අයින් කරගන්න පුළුවන්. හරි දැන් අපි අපේ music video එකේ භාගයට භාගයක්ම හදලා ඉවරයි. ඉතින් ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන්නේ මේක export කරගන්න එක. ඔයාලට එතන පේන මෙන්න මේ වගේ icon එකක් තියෙනවා. ඉතින් මේක උඩ touch කරාට පස්සේ ඔයාලට මෙන්න මේවා එකක් බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් ඔයාලා මෙතනින් කැමති resolution එකක් දෙන්න පුළුවන්. කැමති නම් 1080p දෙන්න පුළුවන්. එහෙම නැත්නම් 720p දීලා ඔයාලා කැමති resolution එකකින් මේක ඔයාලට export කරගන්න පුළුවන්. ඉතින් ඔයාලා මේ bitrate කියන එක පොඩ්ඩක් වැඩි bitrate අගයක් දෙන්න. මේකෙන් තමයි අපේ වීඩියෝ එකේ තියෙන quality එක තීරණය වෙන්නේ. ඉතින් ඔයාලට bitrate එක ගොඩක් වැඩි කරගන්න පුළුවන්. ඔයාලගේ වීඩියෝ එකත් ගොඩක් quality වීඩියෝ එකක් එනවා. ඉතින් එහෙම කරන්න ඕනේ නැහැ. ඔයාලා මේකේ bitrate එක mbps 5කට විතර දෙන්න. මම මෙන්න මෙතන mbps 5කට විතර දීලා ඊට පස්සේ මෙන්න මේ save කියන එක touch කරාට පස්සේ ඔයාලට පේනවා මෙන්න මේ විදිහට අපි හදාගත්ත වීඩියෝ එක මෙතන save වෙනවා. ඉතින් මම මේක මෙන්න මෙතන save වෙලා ඉවරනකන් ඉන්නවා මෙතන. ඉතින් මෙන්න මේ විදිහට අපි හදාගත්ත වීඩියෝ එක දැන් සේව් වෙලා ඉවරයි. ඉතින් ඊට පස්සේ මම ඔයාලට කියලා දෙන්නම් ඊළඟට අපිට මොකද්ද කරන්න තියෙන්නේ කියලා. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ inshot කියන app එක ඔයාගේ phone එකට install කරගන්න. ඉතින් මේකෙත් mod APK එක download කරගන්නව නම් හොඳයි. ඔයාලට ඒක download කරගන්න link එකත් මම ඔයාලට පල්ලෙහා description එකේ දාලා තියෙන්නේ. ඉතින් ඔයාලා ඒකෙන් ගිහිල්ලා APK එක download කරලා kinemaster එක install කරගත්තා වගේම මේකත් මෙතන install කරගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන්නේ මෙන්න මේ video කියන එකට ගිහිල්ලා මෙන්න මේ new කියන එක touch කරගන්න එක. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙතනින් ඔයාගේ phone එකේ තියෙන photos videos බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් ඔයාලා මෙතනින් කරන්න තියෙන්නේ ඔයාලගේ ඔයාලා ඉස්සලා අපි හදාගත්තේ kinemaster එකකින් video එකක්. ඉතින් ඒක මෙතනින් සිලෙක්ට් කරගන්න එක මම මෙන්න මේ විදිහට මේ වීඩියෝ එක මෙතනින් සිලෙක්ට් කරගන්නවා. ඉතින් මෙන්න මේ විදිහට මම මේ වීඩියෝ එක මෙතන සිලෙක්ට් කරගෙන තියෙන්නේ. ඉතින් ඊට පස්සේ ඔයාලට පේනවා මම දැන් මේක ඔයාලට ප්ලේ කරලා පෙන්නවොත් මෙන්න මේ විදිහට මේ වීඩියෝ එක ප්ලේ වෙනවා ඔයාලට පේනවා ඇති. ඉතින් ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ ෆිල්ටර් කියන එකට යන්න. මෙන්න මේකට ගිහිල්ලා ඊට පස්සේ ඔයාලට මෙතන පේන ඉෆෙක්ට් කියලා එකක් තියෙනවා. ඉතින් මේකට ගියාට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ ටිකක් බලා ගන්න පුළුවන්. ඔයාලා මෙතන මේ සෙලිබ්‍රේට් කියන එකට එන්න. මේකට ඇවිල්ලා ඔයාලා මෙතන පේනවා ස්ටාර් කියලා එකක් තියෙනවා. ඉතින් මෙන්න මේක ටච් කරලා ඊට පස්සේ මෙතන මේ value කියන එක මෙන්න මෙතන අඩු කරගන්න. මෙන්න මේ ගාන විතර මේ value කියන එක දාගෙන ඊට පස්සේ ඔයාලා මේක play කරලා බලන්න. දැන් ඔයාලට පේනවා ඉතින් මේක නිකන් අර තරු වැටෙනවා වගේ ඉෆෙක්ට් එකක් තමයි මෙතනින් වැටෙන්නේ. ඉතින් ඊට පස්සේ ඔයාලා මෙන්න මේ හරි ලකුණු වලට ටච් කරගන්න මේ විදිහට. ඉතින් ඊට පස්සේ මෙන්න මේ එකක් ඔයාලා බලා ගන්න පුළුවන්. ඔයාලා කරන්න තියෙන්නේ මේ ඊතලෙ උඩ ටච් කරලා මෙතන මේ clip end කියන එක දෙන එක. ඊට පස්සේ අපේ මේ වීඩියෝ එකේ මුල ඉඳන් අගටම අපි ඇඩ් කරගත් ඉෆෙක්ට් එක ගිහිලා තියෙන්නේ. ඉතින් ඊට පස්සේ ඔයාලා මෙන්න මේ හරි ලකුණු උඩ ටච් කරලා මෙතන මේ save කියන එකට යන්න. save කියන එකට ගිහිලා ඔයාලට මෙතනනුත් කැමති resolution එකක් දීලා මේක ඔයාලා phone එකට save කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපි මෙන්න මේ වගේ status video එකක් හදාගන්නේ. ඉතින් වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් like කරන්න, comment කරන්න, ඒ වගේම යාළුවන්ට බලන්න share කරන්න. ඒ වගේම මගේ channel එකට අලුත් කෙනෙක් නම් දැම්ම subscribe කරන්න. ඉතින් එහෙමනම් ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනින්ම හමු වෙමු. වීරවන්න සංකතාගෙන විදුලි පාංක මහගේ බල හික්ක තිබ්බ ඉඩම් වෙක්ක වැඩේ මට ඉක්ක පනිද මගේ හක්ක පෙට්ටිකනම්